ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ පාන් සහ බටර් පුඩින් එකක් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් සමග. මේ පුඩින් එක ගොඩක්ම රසවත්. ඒ වගේම මේ පුඩින් එක හදන්නේ oven එකේ water bath ක්‍රමයට. අද මම water bath method එක ගැන ඔයාලට වීඩියෝ එකේදී කියලා දෙන්නම්. මේ bread butter පුඩින් එක හදන්න අවශ්‍ය වෙන දේවල් වීඩියෝ එක අවසානයේදී සඳහන් කරලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. පාන් සහ බටර් පුඩින් එක හදන්න අවශ්‍ය වෙනවා පාන් පෙති 5ක් මේ වගේ දෙකට කපා ගන්න. ඔයාලට අවශ්‍ය නම් වටේ ඉවත් කරගන්නත් පුළුවන්. පාන් වල තවරන්න බටර්, කස්ටර්ඩ් එක සඳහා බිත්තර 5ක්, සීනි කෝප්ප භාගයයි, කිරි කෝප්ප 2යි උණු කරගන්න, වැනිලා තේ හැඳි 1යි, සාදික්කා කුඩු තේ හැඳි භාගයයි. ඊට අමතරව ආමන්ඩ් පෙති ටිකක්, මුද්දරස් පළම් ටිකක්, සුල්තානා ටිකක්, ටූටි ෆ්‍රූටි ටිකක්. මේ බෝල් එකේ තමයි මම පුඩින් එක හදන්නේ. මම බටර් හොඳට ගාලා තියෙනවා. මුලින්ම පාන් පෙතිවල බටර් තවරා ගන්න. දැන් පාන් පෙති මේ වගේ බෝල් එකේ අතුරා ගන්න. දැන් අපි කස්ටර්ඩ් එක හදමු. මුලින්ම බිත්තර හොඳට විස්ක් කරන්න. ගොඩාක් බීට් කරන්න එපා. ටිකක් විස්ක් කළාම ඇති. මෙතනදී ගොඩාක්ම සොෆ්ට් බිත්තර මිශ්‍රණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් සීනි එකතු කරන්න. හොඳට විස්ක් කරන්න. වැනිලා එකතු කරන්න. සාදික්කා කුඩු එකතු කරන්න. හොඳින් විස්ක් කරන්න. උණු කරගත්ත කිරි ටික ටික එකතු කරමින් හොඳට විස්ක් කරන්න. උණු කිරි ඔක්කොම එකවර දාන්න එපා. එහෙම වුණොත් බිත්තර ටික කැටි වගේ වේවි. කිරි ටික ටික දාලා හොඳට විස්ක් කරගන්න.
මේ තියෙන්නේ හොඳින් පෙරාගත්ත කස්ටර්ඩ් මිශ්‍රණය. දැන් පාන් පෙති උඩට මුද්දරස්පලම්, සුල්තානා, ටූටි ෆ්‍රූටි දාගන්න. පාන් පෙති අතරටත් දාන්න. ඔයාලා කැමති තරමක් දාගන්න පුළුවන්. දැන් ආමන්ඩ් පෙති ටිකක් උඩින් දාන්න. දැන් කස්ටර්ඩ් මිශ්‍රණය මේ වගේ උඩින් දාගන්න. හැම පාන් පෙත්තක්ම පෙඟෙන විදියට කස්ටර්ඩ් එක දාගන්න. දැන් උඩින් තවත් සුල්තානා, මුද්දරස්පලම්, ටූටි ෆ්‍රූටි දාගන්න පුළුවන්. දැන් මේ පුඩින් එක විනාඩි 20ක් මේ විදිහටම තියෙන්න දෙන්න. අපි එහෙම කරන්නේ කස්ටර්ඩ් එක හොඳට පාන් වලට උරා ගන්න ඕන නිසා. මම බ්‍රෙඩ් බටර් පුඩින් එක බේක් කරන්නේ වෝටර් බාත් මෙතඩ් එකට. මේ වගේ ට්‍රේ එකක් උඩින් පුඩින් එක තියන්න. මේ වෙනකොට oven එක සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් වෙලා තියෙන්න ඕන. මුලින්ම ට්‍රේ එක oven එකේ තියලා පුඩින් එක ඒ උඩින් තියන්න. දැන් ට්‍රේ එකට උණු වතුර දාන්න. දැන් පරෙස්සමෙන් රැක් එක මේ වගේ ඇතුළට තල්ලු කරන්න. මේ ක්‍රමයේදී පුඩින් එක ෆොයිල් එකකින් ආවරණය කරන්න අවශ්‍ය නැහැ. දැන් මේ පුඩින් එක පැයක් හෝ උඩ රන්වන් පාට වෙනතුරු බේක් කරගන්න. මේ තියෙන්නේ බේක් වුණු පුඩින් එක. හොඳටම නිවෙන්න දෙන්න ඕන. දැන් මේ බ්‍රෙඩ් බටර් පුඩින් එක පේන්නේ මේ වගේ. දැන් මේ වගේ පිළිගන්වන්න පුළුවන්. පුඩින් එක කැපුවට පස්සේ ඇතුළ පේන්නේ මේ වගේ. ඔයාලත් මේ බ්‍රෙඩ් බටර් පුඩින් එක හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලත් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.